වෙලාව කීයද? 4යිද? 3යිනේ. 3ට පිටත් වෙන්න දැන් අත්තන ගල්ලේ ඉන්නේ. සුරංගය උදේ අරගෙන ඉන්නවනේ. මේක එකපාරටම මේ යන්න ප්ලෑන් කරලා ගෙදරින් මිනිස්සුන් අතහැරගෙන යනවා. ජනගම් බලමු මොකද වෙන්නේ කියලා. නුවර එල්ලේට කිට්ටු ගන්න පුළුවන් ඒක දන්නේ නැහැ. ට්‍රැෆික් එකක් තියෙනවා කියලා තමයි ආරංචිය. ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. දැන් මේ 60 ඉන්නේ 60 කිට්ටුවේ ඉන්නේ. සෙල්ෆි එකක් ගන්න නෙමෙයි. උඩියක් වා ගන්න ඕන ඔක්කොම ඉස්සෙල්ලා. Settle the gun? Wait. itu nih ada makan lu anda juga. Kecil lupa. Hey? Hah? Din dalli? Salli kara? Aye. Mau job back කරන්න? මේ මට කකුල අමාරුයි. කොහොමද දාන්නේ කකුල? මේ වැටිලා. වැටිලා? ඩාස් හරිය. අප්පා. එනවා. හරි. කොහොමද දෙමළද? දෙමළ එක නෙමෙයි. හා හා. කොහෙද මේ? ඈ? වැඩ තියෙනවද මට? වැඩ නැහැ අපි Nuwara Eliya යන ගමන්. ඈ? ඒ වැඩ නැහැ. ඔයා මොනවද කරන්නේ? ළමයි නේ? ළමයි කෙනෙක් ඉන්නේ කතා කරන්න. ආ. Hari ya. Hari. Ah, hari. Oh.
ලැජ්ජයිද ලැජ්ජයිද ඒ වුලන්න බෝඹරු වෙල්ල යන ගම බොඩි පාගෙන හැබැයි නකින්ට ගියාම අම්මෝ අර අඩෝ පඩි බෙල්ලිමුල් නෑ අපෝ ඉස්සර දැන් හොඳයි හදලා එපා වෙනවා ඒක නෙමෙයි බෝඹරු හතරින් යම්ම හතරින් යන් ඕවා නගින්න බෑ මේ වගේ තැන් මේ වාණිජ කරණය වුණාම දැන් දිගටම කට දාලා කඩයක් තිබුණේ මාව ඉතින් ජරා තැනක් වෙලා තියෙන්නේ මේකට කඩින්නවා මේ වඩේ කමු කියයි රොටි වැස්සක් එන්න හදන්නේ පිටි දෙමන්නේ පිටි ඔව් පදම ගන්න අනන්ද වුණා මොකන්ද පදමෙන්නේ ඒ කියන්නේ දැන් අපේ ගවල් හදන ඒවා මාම මේ රොටිය හයියයි ඒවා හයිය නෑ ඒ කියන්නේ ගාගෙන තෝසේ වගේ පිටි පුතා පාන්දර දුන්නු පිටි අනන්ද අල්ලා තිබ්බම වෙයි පියා ගන්න බෑ කියන්නේ පිටියක උතුරලා කොයි වෙලාවෙත් එන්න බලන්න කියන්නේ අර කන්නේ දැන් කට්ටිය යනවා පොලොස් එක ගන්න කොහොමද ඔව් ඈ ලුමි මස් වගේ යන්නේ ලුමි නම් කොල්ල බයික් එකට දීසි තුනක් කරන් ගියා නෑ ඔව් උන් රොටි ගාන බයික් එකට දීසි තුනක් කරන් ගියා මේ රොටිය හදන හැටි හිතා ගන්න බෑ පොල් දාලත් කියලා අර කට්ටිය දැන් රොටි දවල්ට බත් කන්නේ නැහැ රොටි දාකුත් අරන් ගියා මේ සැලෙනවා
වගේ කෙනෙක්.